Flearn video tutorial එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මේ අපේ Premiere Pro video edition එකේ දෙවෙනි වීඩියෝ එක. එතකොට අපි මේ වීඩියෝ එකෙන් බලන්නේ Premiere Pro එක use කරලා කොහොමද logo intro එකක් හදාගන්නේ. අපේ වීඩියෝ එකට logo intro එකක් කොහොමද දාගන්නේ කියන එක තමයි අපි මේකෙන් බලන්නේ. එතකොට අපි කලින් වීඩියෝ එකේ බැලුවා මේකේ interface එක ගැන එහෙම අපි ඉගෙන ගත්තා. ඊගාවට අපි බැලුවා මේකේදී ෆයිල් එකක් කොහොමද sequence එකක් හදාගන්නේ කියන හැමදේම අපි බැලුවා කලින් වීඩියෝ එකේ. එතකොට මම ආයෙත් පොඩ්ඩක් මතක් කරන්නම්. මෙතන තියෙනවා අපේ effect controllers, ඊගාට project monitors, ඊගාට timeline, ඊගාට program monitor. ඊගාට අනිත් අපි effects එහෙමත් අපි බැලුවා effects කියන්නේ මොකක්ද කියන එක effects තියෙන තැනත් අපි ගිහිල්ලා බැලුවා කලින් වීඩියෝ එකේ. කලින් වීඩියෝ එක බලපු නැති අය ඉන්නවා නම් ගිහිල්ලා ඒක බලලා ඊට පස්සේ මේ වීඩියෝ එකට ගොඩක් පාරට වටී කියලා මම හිතනවා. ඊගාට අපේ channel එක subscribe කරලා නැති අය ඉන්නවා නම් subscribe කරගන්න, යාළුවන්ටත් මේක share කරගන්න. ඒකත් ලොකු උදව්වක් වෙයි. ඊළඟට මම මෙතනින් ගිහිල්ලා අපේ මෙතන පොඩ්ඩ arrow එකක් තියෙනවා. මෙතනින් click කරලා මම යනවා project monitors එකට. right. එතකොට project එකට ගිහිල්ලා මෙතන අපි කරමු මේ project එකට මම දාගන්නවා files වගේක් import කරගන්න ඕනේ. මම කලින් වීඩියෝ එකේ කිව්වා ඒ විදිහටම මෙතන දැනට මම bin එකක් හදා ගන්නත් පුළුවන්. අපි videos ගොඩක් ගන්නවා නම් අපිට මෙතනින් videos ආයිලාට images ඒ වගේ දේවල් ගොඩක් දානවා නම් අපිට bin එකක් දාගෙන පටන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට නිකන් එළිය import කරගන්නත් පුළුවන්. දැනට මම මේකේ ගොඩක් files අපිට use වෙන්නේ නැහැ. දැන් මම මෙතන double click කරලා මගේ වීඩියෝ එක මම import කරගන්නවා. වීඩියෝ එකයි මගේ logo එකයි මම දෙකම මෙතනින් control key එකත් එක්ක press කරලා මම open කියලා දුන්නාම මගේ files දෙකම මෙතනින් open වෙනවා. එතකොට මගේ වීඩියෝ එකක් තියෙනවා මෙතන. ඒකට file එකක් තියෙනවා. ඊළඟට මම මෙතන sequence එකක් දාගන්නත් ඕනේ. sequence එකට ගිහිල්ලා file new ගිහිල්ලා new sequence එකක් දාගමු. ඒකට sequence එකේ setting එකට ගිහිල්ලා මම කලින් වීඩියෝ එකේ කරා වගේම අපි sequence එකක් හදාගන්න HDVD format එකේ okay කියලා දෙනවා. HDVD sequence එකක් හදාගත්තා. sequence එක හදපුවාම ඔයාලට පේනවා ඇති timeline එක active වුණා and මෙතන පොඩි කළු පාට display එකක් ආවා. ඊළඟට දැන් අපි ගෙනාපු වීඩියෝ එක මෙතන අපිට check කරගන්න පුළුවන්. මම ගාව මෙතන තියෙන වීඩියෝ එක. මේක වීඩියෝ එකට අපි double click කරමු. මෙන්න source monitor එකේ ඒක open වුණා. ඒකෝට අපිට පුළුවන් source monitor එකේ මේ වීඩියෝ එකේ මොකද්ද තියෙන්නේ කියන එක බලන්න. මම කලින් මේකෙත් කිව්වාද මෙතන පොඩි වීඩියෝ එකක් තමයි තියෙන්නේ. මම මෙතන දාලා තියෙන්නේ. ඔයාලා මේ වීඩියෝ එක මගේ හරිනම් මම මෙතනින් click කරලා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකයි ඔඩියෝ එකයි දෙකම ඕන නම් මේ වීඩියෝ එක ඕන නම් අපිට මේ මෙතනින් අදගෙන ඇවිල්ලා වීඩියෝ එක දාන්න පුළුවන්. ඔඩියෝ එක විතරක් ඕන නම් මෙතනින් මේ ක්ලික් කරලා ට්‍රැක් කරන් ඇවිල්ලා අපිට ටයිම්ලයින් එකට දාන්න පුළුවන්. මෙතන වීඩියෝ එක ඒ පිටින්ම අරන් ඇවිල්ලා මේ ටයිම්ලයින් එකට දා ගන්නවා. ඒකට මෙයා අහනවා මේ වීඩියෝ එක දානකොට මේ වීඩියෝ එක මේ සීක්වෙන්ස් එකේ සයිස් එකට සෙට් කරන්නද නැත්නම් මේ වීඩියෝ එකේ සයිස් එකට මේක හදා ගන්නද කියලා. මම keep exciting setting කියලා දෙන්නම්. එතකොට මගේ වීඩියෝ එක මේ විදිහට සෙට් වෙනවා. ඒකට අපි වීඩියෝ එක මෙන්න මේ විදිහට play වෙනවා. ඒකට මේ වීඩියෝ එකට කලින් මම logo intro එකක් දාගන්න යන්නේ. ඒකට logo එකක් දානවා කියලා කියන්නේ ඔයාලට පුළුවන් ඔයාලගේ logo එකක් PNG හරි JPG හරි format එකකින් අරගෙන එනවා. වගේ දැන් තියෙනවා මෙතන PNG format එකේ මගේ logo එක. මම මේක අරන් ඇවිල්ලා මේ timeline එකේ දානවා. ඔයාලට පේනවා ඇති. මම මේක size එක පොඩ්ඩක් lock කරගන්නම් ඔයාලට පේන්න. මෙන්න timeline එක adjust කරගන්න පුළුවන් මේ විදිහට. මෙන්න මගේ logo එක. මෙන්න logo එක ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට තමයි logo එක තියෙන්නේ. මම කරන්නේ මෙතනින් ගිහිල්ලා මේ logo එක timeline එකේ ඉස්සරහට දාගන්නවා. මේක තියාගන්නේ මම පොඩ්ඩක් උඩ layer එකේ. මෙන්න මේ ගන්නට. ඔයාලට පේනවා ඇති. ඒකට මේක black color තමයි තියෙන්නේ background එකේ text ටික. ඒකට මේක පිටිපස්සේ white color background එකක් මට දාගන්න ඕනේ. මම white color background එකක් දාගන්නම් මම කරන්නේ මෙතනින් project කියන තැනට ඇවිල්ලා ඒ project එකේ අපිට කැමති තැනක මෙතන right click කරන්න පුළුවන්. දැන් අපිට මේක thumbnail විදියට view වෙලා තියෙන්නේ. මම මෙතන list view එකට දාගන්නම්. මෙන්න මෙතනින් ගිහලා list view කියන එක click කරොත් ඔයාලට පුළුවන් මේක list එක විදියට දාගන්න. මෙන්න මේ විදියට. අපිට thumbnail එකක් ඕන නම් මෙන්න මෙතන icon view කියන එක දාපුවම මේ ලොකුවට අපිට පේනවා. ඒකට මම දැනට list එක දාගන්නම්. මෙන්න මෙතනින් right click කරලා මම දානවා new item කියන එකට. new item ගිහිල්ලා new item එකෙන් දාගන්නවා මම color matte කියන එක. color matte කියන එක click කරපුවාම අපිට මෙන්න මේ විදිහට ෆයිල් එකක් එනවා. ඒකෝර මේකෙන් පෙන්නනවා අපිට يعني අපි අරන් තියෙන settings ඒ විදිහට තමයි මෙතනින් පෙන්නන්නේ. මම ඒ settings එහෙම තියාගෙන මම මේක color matte කියන මේක okay කරනවා. okay කරපුවාම මෙතන color matte එකකට color එකක් ඉල්ලනවා අපි. අපිට මෙතනින් කැමති color එකක් තෝරගන්න පුළුවන්. ඔයාගේ logo එකට අනුව
ඔයා කැමති කලර් එකක් දාගන්න. මම දැනට white කලර් එකක් දාගන්නවා. කියන්නේ මගේ logo එකට white කලර් එකක් set වෙයි කියලා මම හිතනවා. එතකොට මම මේ white කලර් එක select කරගෙන ඒ කියන්නේ white කලර් එකේ කලර් එක තමයි FFFF කියලා දාන්නේ. නැත්නම් මෙතන 00 කියලා දුන්නොත් ඒක black කලර් එක. මම දැන්ට FF කියන white එක අරගෙන මම ඕකේ කරනවා. ඊට කලර් මැට් එකට නමක් ඉල්ලනවා. මම නිකන් දෙන්නම් logo background කියලා මම දෙනවා. දීලා මම okay කියලා දෙනවා. මෙන්න මෙයා මේවා හදනවා. ඒකට මේක මම අරන් ඇවිල්ලා මෙන්න මෙතනින් දාගන්නවා. දැන් මම logo එකට පිටිපස්සේ මෙන්න මේ විදිහට set වුණා. හැබැයි මගේ logo එකේ පොඩි කළු පාට ඉරක් තියෙනවා. මම මේක Photoshop එකෙන් අයින් කරගන්න ඕන එකක්. මම මේක අයින් කරලා නැහැ. කමන්නේ මට එහෙම අවුලක් නැහැ. මම එහෙම තියන්න. ඒකට මේක අපිට පුළුවන් මේ logo එක resize කරගන්න. resize කරගන්නවා නම් මෙන්න මෙතනින් click කරලා අපිට පුළුවන් මෙතනින් ගිහලා effect controls කියන තැනට යන්න. effect control කියන තැනට ගියොත් අපිට මේකේ scale එක හදා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් ගිහලා scale එක අපිට කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඊට position එක අපිට උඩට පල්ලයට අරගන්න පුළුවන්. මේ උඩට පල්ලයට ඊට left and right අරගන්න පුළුවන්. දැන් මට මේක තියෙන ගාන හරි මම මේ විදිහටම තියාගන්නවා. තියාගෙන මෙන්න මේකයි මේ උඩ තියෙන ලේස් දෙකම සිලෙක්ට් කරලා මගේ දැන් බෑග්ග්‍රවුන්ඩ් එකයි මේ දෙකම මම shift key එකත් එක්ක ක්ලික් කරනවා. ක්ලික් කරලා මේ දෙකම මම තනි ලේයර් එකක් විදිහට මාරු කරන්න යන්නේ. තනි ලේයර් එකක් කරනවා නම් මම මෙතනින් right click කරලා මම next කියන option එක දෙනවා. එතකොට මේක තනි ලේයර් එකක් වෙනවා. එතකොට මේකට නමක් ඉල්ලනවා. අපිට මෙතනින් දෙමු logo කියලා. logo කියලා දීලා මම මේක okay කියලා දෙනවා. දැන් මේක තනි ලේයර් එකක් වුණා. දැන් අපි මේක ආපහු change කරගන්න ඕන නම් මේකේ මොන හරි වෙනසක් කරගන්න ඕන නම් ඇතුලේ මේක ඩබල් ක්ලික් කරපුවාම මෙන්න මෙතන අලුත් ටැබ් එකක් විදියට මේ logo එකේ මේ logos දෙක පෙන්වනවා මෙතන. මේ logo එකයි background එක. වෙන මේක off කරන්නත් පුළුවන්. මේක off කරලා අයින් කරගන්නත් පුළුවන්. නැත්නම් background එක off කරලා ඊට පස්සේ මේ sequence එකට ගියාම මේ background එක නැති වෙනවා. ඒකට අපෝ මෙතනට අවිල්ලා අපිට මේක on කරගන්න පුළුවන් මේ විදියට. on කරලා මෙන්න මේක on නැත්නම් close කරලා දාන්නත් පුළුවන්. මෙන්න අපේ sequence එකට ආවා. ඒකට අපිට දැන් play වෙන්නේ මෙන්න මේ විදියට දැන් play කරගත්තොත් ඔන්න ඔය විදිහට තමයි play වෙන්නේ. අපිට ඒ විදිහට නෙමෙයි play වෙන්න ඕනේ. දැන් මට මේක තප්පර 3ක වගේ කාලයක් තිබ්බනම් ඇති. ඒකෝ මම මෙතනින් ඇවිල්ලා මෙතන timeline එකේ මම තප්පර 3 type කරගන්නවා. 3 කියලා type කරලා මෙන්න 3 ආවා. 3 ගාවට ඇවිල්ලා මම මේක cut කරගන්නවා. bleed tool එක අරගෙන මම මේක පොඩ්ඩක් වෙනස් කරගන්නවා. bleed එක අරගෙන මෙන්න මෙතනින් මම cut එකක් දාගන්නවා. දාලා selection tool එක අරගෙන මම මේක අයින් කරලා දානවා. මෙතනින් මැද ක්ලික් කරලා මම ආපහු delete key එක press කරනවා. මෙන්න මේක ඇවිල්ලා මෙතනට set වෙනවා. දැන් අපි play කරපුවාම මෙන්න එකපාරටම නිකන් කැඩිලා වගේ තමයි මේක play වෙන්නේ. එතකොට මේකට අපි effect එකක් දාන්න වෙනවා. මේ intro එක ලස්සනට හදාගන්න. ඒතකොට මම මෙතනින් ගිහිල්ලා පොඩි effect එකක් දාගන්න යන්නේ. එතකොට මම මෙතන ක්ලික් කරනවා. මෙතන project එකේ ක්ලික් කරලා මෙතන මම effect කියන එක දාගන්නවා. effect එකේ ගිහිල්ලා අපි දාගමු video effect. video transfer effect එකක් මම දාගන්නවා. video එක transfer වෙන්න ඕනේ. එතකොට මෙතන තියෙනවා dissolve. ඒතකොට dissolve කියන effect එකක් මම අරගන්නේ. එතකොට මම මෙතනින් ඇවිල්ලා black deep back කියන එක අරන් ඇවිල්ලා මම මෙතනට දාගන්නවා. sorry ඒක වැටුන්නේ නැහැ. මෙන්න මෙතනින් අරන් ඇවිල්ලා මම මෙතන deep back එක දාගන්නවා. and cross dissolve කියන එක අරන් ඇවිල්ලා මම මෙන්න මේකට දාගන්නවා. මම දැන් මෙතනින් මේ cross dissolve කියන දාගත්ත එක ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තාම අපිට පේනවා මෙන්න මෙතන මේක effect එකේ setting එක effect controllers වල. මම මේ effect controllers වලට ඇවිල්ලා මේ setting එක පොඩ්ඩක් අපි drag කරගන්නවා මම පොඩ්ඩක් වෙලාවක් ඇදිලා play වෙන්න ඕනේ කියලා. sorry මම මේක undo කරන්න. ඔයාලට sorry cross dissolve එක ආයෙ දාගන්න. දැන් දාගත්තාම දාලා මම දැන් මේක play කරනවා බලන්න. දැන් ඔයාලට පේනවා ඇති අර වීඩියෝ එක ඇතුලෙන් ලාවට play වෙලා ඒක අයින් වෙනවා විදියට තියෙනවා. දැන් අපිට තවත් ඕන නම් මේක පොඩක් adjust කරගන්න මෙතනින් click කරා effect controllers වලට ගිහිල්ලා මෙන්න මේක පොඩ්ඩක් drag කරගන්න දැන් අපි play කරපුවාම අර ටික වෙලාවක් අරක තියෙනවා. අපිට මෙතනින් time එක adjust කරගන්න පුළුවන් කොච්චර තියෙන්න ඕනේද කියන එක. දැන් මෙතන start එක මම මේක තියලා මේ black color එකෙන් තමයි මේක පටන් ගන්නෙ. ඒකට අපිට පුළුවන් මෙන්න මේක මෙතනට අවිල්ලා මේකෙත් අපිට ටිකක් වැඩි කරලා දෙන්න පුළුවන් start එක. කොහොමද මේ
ඔන්න ඔය විදිහට වීඩියෝ එක පටන් අරගෙන ඔන්න ඔය විදිහට ඉන්ට්‍රෝ එක යනවා. මෙන්න මෙතනින් ඔයාලට පේනවා ඇති දැන් මෙන්න මෙතනට ඇවිල්ලා මම මේක මීට මූව් කරන්න මේ දැන් මෙතන ඉඳලා මේ ලොගෝ එක තියෙනවා and මේ වීඩියෝ ගුඩට ආවේ මේ වීඩියෝ ගුඩට එද්දි මේ වීඩියෝ ගුඩ අර ලොගෝ එක තියෙනවා මේ මීට එක බොඳ වෙලා යනවා. අන්න ඔය විදිහට තමයි අපේ ඉන්ට්‍රෝ එක තියෙන්නේ. අපිට මේක තවත් ඩ්‍රැග් කරගත්තොත් තව ටික වෙලාවක් එක තියෙනවා. ඔන්න ඔය විදිහට අපිට හදා ගන්න පුළුවන් ඉන්ට්‍රෝ එක. අපිට පුළුවන් දැන් මේකට පොඩි බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් දාගන්න. එතකොට අපි මෙතනට පොඩි ඔඩියෝ එකක් දාගමු. සමහර විට දැන් ඔයාලා ගත්ත වීඩියෝ එකේ ඔඩියෝ එකක් තියෙනවා. දැන් මම ගත්ත වීඩියෝ එකේ නම් ඔඩියෝ එකක් නැහැ. ඒක නිකන් වීඩියෝ එකක්. ඒතකොට ඔඩියෝ එකත් එක්කම තියෙන. දැන් සින්දුවක් අරගෙන ඔයාලා සින්දුවට ඉන්ට්‍රෝ එකක් දානවා නම් එතකොට මේ සින්දුවත් එක්කම පල්ලෙහා වීඩියෝ එක එනවා. සෝරි ඔඩියෝ එක එනවා පල්ලෙහා. බලමු අපි මේකට ඔඩියෝ එකක් දාගෙන දැනට මම මෙතනින් ගිහිල්ලා ප්‍රොජෙක්ට් වලට යනවා. ගිහිල්ලා මම ඔඩියෝ එකක් දාගන්න යනවා. මම අලුතින් බින් එකක් දාගන්න. මම ඔඩියෝ කියලා දාගන්න ඒකක් දාගත්තා. ඒක ඇතුළට තමයි දැන් මේ ඔඩියෝ එක දාගන්න යන්නේ. එතනින් ගිහිල්ලා ඩබල් ක්ලික් කරගත්තා. මම ගා ඔඩියෝස් දෙකක් තියෙනවා. මම ඔඩියෝස් දෙකම මෙම ඕපන් කියලා දාගන්න. මෙන්න ඔඩියෝස් දෙකම ඕපන් වුණා. එතනින් මේ පළවෙනි එක අරගෙන මම අරන් ඇවිල්ලා මම මෙතනින් මේකට දාගන්නවා. මගේ මේ වීඩියෝ එකට. මම මේක ප්ලේ කරපුවාම මේක ප්ලේ වෙන්නේ ඔන්න ඔය විදිහට. ඊගාවට මම ගාව තියෙනවා මේ තව ඔඩියෝ එකක්. මම ඒකත් අරන් ඇවිල්ලා මෙන්න මෙහෙම දාගන්නවා. හැබැයි මම මේක දාන්න යන්නේ මගේ ලොගෝ එකට. අපි බලමු ලොගෝ එකට කොහොමද දාන්නේ කියලා. මම මෙතනින් ගිහලා මේවා කට් කරගන්නවා. tracer tool එක අරගෙන මෙන්න මෙතනින් කට් කරලා selection tool එක අරන් මම මේක delete කරලා දාන්නවා. හරි. දැන් මම මේ දෙක මෙහෙම තිබ්බහම ඔන්න ඔය විදිහට මේක play වෙනවා. මේක හරි smooth වීඩියෝ එකක් පටන් ගන්න හින්දා මේක ප්‍රශ්නයක් නැහැ. ඒකට මේ විදිහට තියෙනවා නම් අවුලක් නැහැ. මේ විදිහට අපිට හදා ගන්න පුළුවන්. අපි ඔඩියෝ එකක් අරගෙන ඒ කියන්නේ ලොගෝ එකේ වීඩියෝ ඔඩියෝ එකක් දාගෙන ඔන්න ඔය විදිහට හදා ගන්න පුළුවන්. හැබැයි මේකම අනිත් පැත්තට වෙනවනම් දැන් බලමු මෙන්න මේක. බොඩ මෙහාට ගන්න. මෙන්න මේක ප්ලේ කරපුවාම හරි ඔන්න ඔය විදිහට. ඒ කියන්නේ මේක ස්මූත් මදි. එකපාරටම ගහනවා. දඩ ගාලා වදිනවා කියන්නේ. ඒකට මම මෙතනින් ගිහලා මම මේක ලොගෝ එකට දාගන්නවා. දැන් පොඩක් අනිත් පැත්තට මාරු කරගන්නවා. මෙතන අරගෙන මෙන්න මේක මෙතනින් කට් කරලා selection මෙන්න මේක අයින් කරගත්තා. මම මෙතනින් මෙයාව දාගන්නවා. දාගෙන මෙන්න දැන් මේක ප්ලේ කරනවා. අනේ විදිහට. මම මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. මට ඔඩියෝ එකට පොඩි ඉෆෙක්ට් එකක්. මම මෙතනින් ගිහිල්ලා effects මම මෙතන audio effects වලට ගිහිල්ලා මම audio වලට effect එකක් දාගන්නවා. පොඩි. මම මෙතනින් දානවා noise නෙවෙයි මම දාන්නවා audio transfer effect එකක්. cost එකක් ගිහිල්ලා මෙන්න මෙතනින් ගිහිල්ලා මේ effect එකක් අරන් ආවිල්ලා මම මේ audio එකට දාන්න පුළුවන්. අර එතකොට අර sound එක පොඩක් අඩු වෙලා උඩට එනවා. කියන්නේ අපිට බලන්න පුළුවන් මෙතන effect එක උඩ click කරලා මෙන්න මෙතන. ඒකට effect එක මෙතන හිමීට තමයි sound එක වැඩි වෙන එකපාරටම sound එකේ නේ අර logo intro එකත් එක්කම sound එක හරියටම හදා ගන්න පුළුවන්. ඔන්න විදිහට intro එකක් දා ගන්න පුළුවන්. ඒතර මම ওই විදිහට තමයි හදාගත්තේ. මම මේ audio style එක පාවිච්චි කරේ YouTube වල තියෙන free audio set එකක්. ඔයාලට පුළුවන් ඔයාලගේ හොඳ audios හොඳ සින්දු එහෙම දාලා පාවිච්චි කරන්න. copyright ප්‍රශ්නයක් ඉඳන් මම මෙතන සින්දුවක් එහෙම පාවිච්චි කරේ නැහැ. ඔයාලට පුළුවන් හොඳ සින්දුවක් දාලා මෙන්න මෙතන විදිහට වීඩියෝ එකක් දාලා වීඩියෝ එකට background audio එකකුත් දාගෙන හදා ගන්න. මේ වීඩියෝ එක ඔයාලට useful නම් පල්ලෙහා comment section එකේ comment එකකුත් දාන්න. channel එක subscribe කරගන්න අමතක කරන්න එපා. and යාළුවන්ටත් පේන්න මේක share කරන්න. තුන්වෙනි වීඩියෝ එකෙන් හම්බ වෙමු.